දැන් 2008 කොටස් 4ක් තියෙනවා. හරිද? 2008 එකේ පළවෙනි කොටස් තුන මේ පළවෙනි කොටස අහලා තියෙන අමුද්‍රව්‍ය. දෙවෙනි කොටස අහලා තියෙන අමුද්‍රව්‍ය හොයාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ප්‍රභව මොනවද කියලා. ඒ ප්‍රභව කියන්නේ ඇමෝනියා ගන්න හේබර් ක්‍රමය. හේබර් ක්‍රමය ඒකෙන් ඒ හේබර් ක්‍රමය තමයි දැන් ඊළඟ සතිය කරන්න. මේ ඒකෙන් O2 ගන්න වායු වාතය. හරිද? මේ ඊට පස්සේ කොටස ආල්ගෙන් ප්‍රතික්‍රියා ගැන හතරවෙනි එක තමයි මෙන්න මේ ගාන. ඔයාලා කියලා බලන්නකෝ ගාන. එතනදී N2 ගෑස් කෙලින්ම NO ගෑස් බවට ඔක්සිකරණය කිරීම වෙනුවට එය පළමු N2 පළමු ඔක්සිහරණය කර ලැබෙන ඵලයේ ඊළඟට ඔක්සිකරණය කරනු ලැබේ. පහත දී ඇති තාප රසායනික දත්ත භාවිත කරුවොත් මේට හේතුව කෙටියෙන් පැහැදිලි කරන්න. හරිද? මේ ඔය එසුනේ මේ 10 B නෙමෙයි මේ දැන් මේ කොටස විතරයි ඔයාලා හදන්න ඕනේ. මේ අනිත් ඒවා ඔයාලා කියවන කලින් ගන්න 2005 හරි යටේ හරි මම දැක්කා හරි. ඒකේ මේ නයිට්‍රික් නිෂ්පාදන මේ පේපරේ නැති කෙනෙක් ඉන්නවනම් මේකේ හදන්න. මොකද දැන් හිත ගන්න පුළුවන් ඔයාලට. මේ චූටි කැලේ ලකුණු 40 ඕ. සම්පූර්ණ ප්‍රශ්නේ මගේ B එකේ සම්පූර්ණ ප්‍රශ්නේ ලකුණු 80යි. දැන් මම ඕ නෑ ඒකේ B කොටසටමනේ. B කොටස 80යි. ඔව් හරි. 80යි මේකට විතර 40ක් වෙනවා. හරි. අමුද්‍රව්‍ය ගන්න ප්‍රභව රසායනික ප්‍රතික්‍රියාවට 40යි. මේ ගානට විතර 40ක් දීලා තියෙනවා. ඒකයි. දැන් මේකේ ඔයාලා හරි. එහෙම දැන් මේකේ මම කිව්වේ දැන් අර විස්තර කරනවා එක N2 ද ඇමෝනියට කතාව. අර අමුද්‍රව්‍ය විදියට උරගන්න එක. N2 වලින් NO ගන්නවද ඇමෝනියා වලින් NO ගන්නවද කියන එක. ඒකත් ප්‍රතික්‍රියා ලියලා ඒකේ අර මේ පළවෙනි මේ උත්පාදන එන්තල්පිය කියන්නේ අර අපි කලින් කතා N2 O2 දැන් O2 එක. ඔව්. එතකොට දෙකයි NO හැදෙන්නා මේ දෙගුණයන්නේ අර දෙගුණයක් ගන්න ඕනේ. ඔව්. හරි. ඊට පස්සේ NH3 වල උත්පාදන එන්තල්පිය ඕනේ. NH3 වල උත්පාදන ඒක දීලා තියෙනවද? ඔව් දීලා තියෙනවා. තාත්ති දිනවනේ N2H2 ඇමෝනියා N2H2 මේ උත්තරත් එක්ක බැලුවොත් තමයි මම තාම බැලුවේ නැහැ. N2H2 එක ඇමෝනියා ගන්නවා. ඊට පස්සේ ඇමෝනියා O2 එක ගන්න ඕනේ. මේ ඉන්වලියන් තාප රසායන චක්‍රයක් වුණා තනින්න පුළුවන් මෙතනදී. අර ඒකෙන් බලන්න. ඇමෝනියා O2 NO2 මම මේකම කියලා දෙන්නම්. ඔයාලට දැන් උත්තරවලට මේ උත්තර කියන්න මේ දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ අර ප්‍රතික්‍රියාව ලියා ගන්න තියෙන්නේ. දැන් අර මූලිකම NO හැදෙන්නේ N2O2 වලින්නේ. N2O2 NO වල උත්පාදන එන්තල්පිය තමයි ඔය කියන මේ පළවෙනි එක. මේ ඉලිමොක්සිකරණය කරන එක. හරිද? මේ දෙවෙනි ක්‍රමයේ ඇමෝනියා කියන එක. දැන් මේ ගාන හදලා කරන්න තියෙන්නේ මගේ අදහස මේ රසායන මොකද්ද? හෙස් මේකේ කරලත් නැහැ තාප රසායන චක්‍රයක් ඇඳලත් නැහැ මේකේ. හරිද? මේක උපරන් ගිහලා තියෙන උත්තර මාකින් එකේ කරන් ලේසිම එක තමයි මේ ඔයා තාප රසායන චක්‍රයක් අඳින්න නිකන් උඩින්ම දාන්න ඇමෝනියා O2 එක NO2 හැදෙන එක. ඊට පස්සේ මේ උත්පාදනය කරන්න ප්‍රතික්‍රියාවේ තියෙන මේ සංයෝග ටික අර තාප රසායන චක්‍රය තව පහක් වගේ දාලා N2H2O2 කියලා N2H2 එක්ක ඇමෝනියා හැදෙනවා. මොකද ඇමෝනියා උත්පාදනයෙන් අපි දීලා තියෙනවානේ. ඊට පස්සේ H2O2 එක්ක H2O හැදෙනවා. මෙතන ජලය උත්පාදනයෙන් අපි දීලා තියෙනවානේ. දීලා තියෙනවා. එකක් දීලා තියෙනවානේ. අර එහෙම හදන්න පුළුවන්. තමයි ඒ සිම්ප්‍රණය. මේ එහෙම හදලා තමයි මේක උත්තරය ගන්න තියෙන්නේ. හරිනේ? ඒ මම කරනවා මේ මම ඉතිරට යමු. මේ ඒ ක්‍රමයේ කියන්නේ N2O2 එක මේ NO හදන එක. N2 ඉදිඔක්සිකරණය ඇදීම. N2O2 එක මේකේ මේ 4යි NO කියලා දාලා තියෙන්නේ. මේක අර කිලෝ ජූල් මවුලයට නෙවෙයි අරන් තියෙන්නේ. මේ කිලෝ ජූල්
දත්ත ටික තිබ්බේ මේ කිලෝ ජූල් කියලා අරන් තියෙන්නේ. ඒක අවුලක් නෑ දාන. එහෙම අර හතරෙන් වැඩි කලින් ඉතින් ධන ආගයක් නේ පෙන්නන් තියෙන්නේ. මේකෙන් එනවා ධන කිලෝ ජූල් කියලා. හරිද? ඊළඟට මේක තාප අවශෝෂක ප්‍රතික්‍රියාවක් කියලා. ඒකනේ එතන අර එක සෝසුවක් තමයි දෙකෙන් තියෙන්නේ. ඔය ඒක වැලපෙන්න හැමද දන්නේ. නෑ මේකේ මම දන්නේ ඇයි කියලා මාකිනිකේ 4 ගුණයක් කියලා දාලා තියෙන්නේ. නියම් මේ දෙකකින් වැඩි කළා. ඒතකොට ඉතින් අර අගයන්ු දෙකකින් වැඩි වෙනවානේ. ඒක 389 නේ ප්‍රශ්නේ. ඔයා ලියන ප්‍රතික්‍රියාවට අනුව ඔයාලට උත්තර එනවා ඩෙල්ටා H. into ඔක්සිහරණය පහත පරිදිවේ. ඒකෙත් එහෙම. ඒකෙත් අර මේ දෙකකින් වැඩි කරලා. ඊට පස්සේ ඔයාලට ඍණ 92 දාවේ. එතන ඍණ 92ක් නෙන්නේ කොහොම? ඔන්න ලකුණු වෙන් වෙලා තියෙන විදිය. 4 ප්‍රතික්‍රියාවලට වෙනම ලකුණු දීලා අර ප්‍රතික්‍රියාවට වෙනම ලකුණු දෙනවා අර උත්තර වලට වෙනම ලකුණු මේක දැන් බලනකොට දැන් මේක දීලා මේක කරන්නේ මෙච්චරයි නයිට්‍රික් නිෂ්පාදනයේදී ක්‍රම දෙකක් මම ගැන මම කිව්වනේ මේ අමුද්‍රව්‍ය N2 ද ඇමෝනියා මේක තීරණය කරන්න මේ දත්ත ඇසුරෙන් රසායනික දත්ත ඇසුරෙන් තීරණය කරන එක අර වාකිය අර මේ වාකිය මොකක්ද දෙන්නේ කියලා තාප අවශෝෂකෙන් ඉඳලා මේ ඒ තාප අවශෝෂක බව ඔප්පු කරන්නේ මේකෙන් තාපදායකක් එකක් තාපදායක වෙන එකක් තාප අවශෝෂක වෙනවා කියලා. හරිද? ඔව්. මේකේ මෙහෙමයි දැන් N2 පාවිච්චි කරලා NO හදන එකයි ඇමෝනියා පාවිච්චි කරලා NO හදන එකයි ඒ දෙකේ ඩෙල්ටා H හොයන්න තමයි තියෙන්නේ. හරිද? පැහැදිලිද? හරි ඔව් පැහැදිලි ඔව්. N2 ඒ කියන්නේ N2 ගෙන් NO හදන එක. දැන් NO ගේ දැන් මෙතන සම්මත උත්පාදන එන්තල්පි දීලා තියෙනවා. හරිද? ඔව්. එතෙන්දී NO හැදෙන්නේ N2O2 දෙකෙන්නේ. ඒ ප්‍රතික්‍රියාවම තමයි ඔක්සිකරණය අර N2 කෙලින්ම ඔක්සිකරණය කියනවා කියන්නේ. ඒ කියන්නේ අපිට NO වල මේ ප්‍රතික්‍රියාව ලියුවනම් හරි. එතන ධන 180ක් කියලා එන්නේ ඔයා NO දෙගුණයක් ගත්තොත්. දෙකයි NO හැදෙනවනේ. ඒතර ධන 180ක් එන්නේ ඩෙල්ටා H අගේ. මේ N2 කෙලින්ම ඔක්සිකරණය කරාම. හරිද? ඔව්. මම ඒක ගණනයන් එක ඉස්සරහට පෙන්නන්න. ඊළඟට අපි හොයන්න ඕනේ ඇමෝනියා O2 එක්ක ප්‍රතික්‍රියාවෙන් අර NOH2O හැදෙන්නේ. අන්නේ ප්‍රතික්‍රියාව ඩෙල්ටා H හොයන්න ඕනේ. එතනදී ඔයා කරන්න ඕනේ අර දැන් තාප රසායනික ගණන් හදද්දි දන්නවනේ 4යි ඇමෝනියා 5යි O2 ඒකෙදි ඔයා ඒ ඇමෝනියයි ජලයයි NO ඒව ටික මේ N2 අර දෙවෙනි තත්ත්වය ලියන්නේ අර N2O2H2 කියලා. ඔව්. ඒකෙන් මේ ටික උත්පාදනය කරන් තියන්නේ. රස ඒක දාලා හැම කරන එක තමයි මං කරොත් කරන්නේ. හැබැයි මේකේ මේ මාකින් එක දීලා තියෙන්නේ පියවර අසුරෙන් ටිකක් දිගට ලියලා. එහෙමද මට හිතෙන්නේ හැබැයි මාකින් එකේ තියෙන ඉතින් මට දෙන්න වෙනවා. මොනවා පිළිතුරු ටික ආයෙ කියන්න. මේකේ ක්‍රම දෙකක් කියලා කියනවා A ක්‍රමය B ක්‍රමය කියලා. මේ මාකින් එක දීලා තියෙන A ක්‍රමය කියන්නේ N2 වලින් හදන එක. හරිද? මේ මුලින්ම කරනවා N2 ඍජු ඔක්සිකරණයෙන් NO හදන එක. හරිද? ඒකට ප්‍රතික්‍රියාව මේගොල්ලෝ දෙකෙන් වැඩි කරලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ 2යි NO නෙවෙයි 4යි NO කියලා. ඒක පේනවද නේද? ඔව්. එතකොට මේකේ එන්න ධන 360 කිලෝ ජූල් කියලා. ඒ කියන්නේ ධන 90 කියන එක 4 වැඩි කරනවා. දැන් NO තමවුලනේ එන්තල්පි පරයාස වෙන්නේ සම්මත එන්තල්පි පරයාසෙ. ඔව්. අනුව දීලා තියෙන එකනේ. මේක 4න් වැඩි කරාම මෙන්න මේ ප්‍රතික්‍රියාව වැඩි කරමු 4න් වැඩි. එන්තල්පි එනවා ධන 360. ඒක ඒ ක්‍රමය. මේක ඒ ක්‍රමය තාප අවශෝෂක ප්‍රතික්‍රියාව කියලා දීලා තියෙනවා. ඊළඟට B ක්‍රමය. B ක්‍රමය කියන්නේ ඇමෝනියාගෙන්. ඒ කියන්නේ N2 ඔක්සිහරණය කරලා ඔක්සිකරණය කරන එක. ඒක තමයි අපිට සිලබස් එකේ තියෙන්නේ දැන්. අපි ඉගෙන ගත්තේ. පැහැදිලිද? ඔව්. N2 ඔක්සිහරණය පහත පරිදි කියලා ඇමෝනියාගේ මේ දීලා තියෙන්නේ. N2H2 එක ඇමෝනියා මේක ප්‍රත්‍යාවර්ත මෙතන දීලා නැහැ මෙච්චර ඕන් මේක මොකද මේක දීලා දත්ත දීලා තියෙන්නේ මේ සම්මත උත්පාදන එන්තල්පි ඇමෝනියාගේ සම්මත උත්පාදන එන්තල්පි ඉන්නේ N2H2 ඔන්නෝමනේ අර ඔක හතරෙන් බෙදලා ඉන්නේ නේ සමීකරණේ නේද? ඔව් හරියට. මේක මෙතන ඇමෝනියා හතරක් තියෙනින් තමයි අර එතන තාප රසායනික දත්තේ මෙතන 4 ගුණෙන් වැඩි කරලා තියෙන්නේ. ඍණ 184යි. දැන් අපි කොහොම හරි අර දැන් මම කියු තාප රසායනික චක්‍රය පොඩ්ඩක් හිතන්නකෝ.
ඇමෝනියා හදන එකේ මේ එකත් හොයාගන්න ඕනේ සම්මත උත්පාදනය ඒ ටික ඔක්කොම එකතු කරලා හරි එහෙම කරලානේ මේ සමස්ත එක හොයාගන්න පුළුවන් නේද? ඔව්. ඒක තමයි මේ කරන්න යන්නේ. මේ ලකුණු වෙන් කරලා තියෙන්නේ මෙන්න මෙහෙම. මේ ප්‍රතික්‍රියාවලටයි මේ අර ඩෙල්ටා H අගයටයි. තව තාප අවශෝෂක ප්‍රතික්‍රියාව කියලා ලකුණු 4ක් කියලා වෙන් කරලා දිනවා. මේ මාකින් එකේ. හරිද? මම ඉස්සරහට යන්නද? හරි. හරි යන්නේ. ලකුණු 41 ගන්නවා කොහොමද? ඊළඟට ඔන්න මාර්කිය ප්‍රතික්‍රියාව. ඇමෝනියම් පායෝඩු 4NO 6H2. ඒක ගෑස් කියලා දිනවා ගෑස් කියලා ලියනකොට මා 2015 මාකින් එකේ ගෑස් කියලා තිබ්බේ. මාකින් එකට අනුව ලියවන 850 නේ. රිසෝස් බුක් එකේ ඒක ඕනේ නැහැ. හරි. දැන් මෙතනදී අර හෙස්ලෝ එක තමයි මෙතන දාලා තියෙන්නේ. නොදැනුවත්ම හෝ. 6 වරක් වෙන 242ක් දාලා තියෙන්නේ. හෙස්ලෝ එක පාවිච්චි කරාම එන උත්තරේ. පේනව නේද? ඔව් හරි. මේ ඒක එනවා ඩෙල්ටා H වෙන 908යි කියලා. වෙන 908යි කිලෝ ජූල්. මේ ඔය ආරම්භයේ මම අනිකේ ඩෙල්ටා H ඔව් ඊළඟට මේ ඇමෝනියා බවට ඔක්සිහරණය මේ තාපදායක ප්‍රතික්‍රියාවකි නෑ මේ මාකින් එකේ උත්තරේ පොඩි අවුලක් තියෙනවා මේ ඍණ 900ට තමයි උත්තරේ එන්න ඕනේ හරිද ඇහෙනවද ඔය එහෙනම් ඍණ 900ට කියන එක තමයි උත්තරේ එන්න ඕනේ මොකද රිසෝස් බුක් එකේ ඔකට දීලා තියෙන ඍණ 907යි කිලෝ ජූල් මවුලයට කියලා ඒ කියන්නේ ඍණ 908 කියන එක උත්තරේ තමයි මේ ආයෙ ඍණ 184ක් මේ එකතු කරලා. මෙතන කලින් ඍණ 184ක් තියෙනවනේ. මෙතන පේනවන්නේ ඍණ 184ක් තියෙනවා. මේ දාන වෙලා කොහොමද ස්ක්‍රීන් එක 908 කියන එක තමයි මේ ආයෙ මෙතන ඍණ 184ක් තියෙනවා පේනව නේද? මේකම ආයෙ මේව කරලා තියෙන්නේ. ඒක වැරදි මොකද රිසෝස් බුක් එකේ දීලා තියෙනවා ඍණ 907යි කියලා. ඒ ඍණ 907 කියන එක දීලා තියෙනවනේ. අන්න ඒක මේ අපි ගණනය ඔප්පු කරලා පෙන්නන එකක් තමයි කරන්නේ. මේ ගානේ. දැන් අන්තිමට කියනවා B ක්‍රමය තාපදායක ප්‍රතික්‍රියාවකි කියලා. එතන නම් පැහැදිලිද? ඔව් හරි. අන්තිමට එම නිසා B ක්‍රමය ඒ ක්‍රමය සම සස්තනීට වඩා සුදුසු වේ. අර තාපදායක වෙන්න ඕනේ ඩෙල්ටා G දින වෙන්න වැඩි සම්භාවිතාවක් තියෙනවනේ. මං ගිය සතියේ කියලා දුන්නේ. ඔන්න ලකුණු වෙන්නලා තියෙන්නේ ප්‍රතික්‍රියා අණුව ඊට පස්සේ සුළු කිරීමටත් දීලා තියෙනවා